হাতদারা দোলা আসু হাতারে ভাই তাও কাটা কি আনু বলবা হাতে আকিয়া তে নয়া মাটে পড়ুয়া আর হাত ইগনু ধরা কা কে পুছো হাতায় হাত ধরা কে কা হাতায় হাত ধরা দেখ দা হাত ধরা হাত ধরা তুনে বিসি একায় হাত ধরা কে ধরা বিসি আটায় হাত ধরা পাহাত ইস পাহাই হাত ধরা খায় হাত লিস দেখায় হাত ধরা খাতা হাত লিস নামে আয় হাত ধরা কাটা পানাসায় হাত ধরা দহায় হ্যাট তুনায় হাত ধরা দহ হাতরা নামে হেটে তুনাই হাতরা দহায় হাতে ভাই হাতরা কে কলা হাতে হাতায় হাতরা দোলা হাসু হাতরে রাইট ভেরি গুড সাধু পামার মাটা পুলুয়া মামা কি আনা আয়না সে তারপর কি আনা ও আয়না নাদিনী কি আন হাতারা কে কা হাতায় হাতারা দেখ দা হাতারা হাতারা তুনে বিসি একায় হাতারা খাতারা হাতারা খাতারা বিসি আটায় হাতারা পাহা তিস পাহায় হাতারা খায় হাতালিস দেখায় হাতারা খাতা হাতালিস নামে হাতারা আটা পানাস থায় হাতারা নামে হ্যাট তুনাই হাতারা দহায় হাতে ভাই হাতারা কে কোলা হাতা হাতায় হাতারা দোলহা আসু হাতারে হোন্ডাই তাও কাউর কি আনে আ আ কি আনে জানু লিয়া হাত তোরা কে কা হাতাই হাত তোরা দেখ দা হাতারাই হাত তোরা তুনা বিসি একাই হাত তোরা খাতারা বিসি আটাই হাত তোরা পাহাতিস পাহাই হাত তোরা খায়া হাতালিস দেখাই হাত তোরা খাতা হাতালিস নামে আই হাত তোরা কাটা পানাসায় আই হাত তোরা নামে হাতে তুনাই হাত তোরা দহায় হাতে ভাই হাত তোরা একোলাহা হাতে হাতাই হাত তোরা দোলাহা সু হাতারাই ওন্ডাই তাও কার কি আনো পড়বা স্যার মাঠে আর কি আনো ইয়া হাত তোরা কে কা হাতাই হাত তোরা দেখ দা হাতরাই হাত তোরা তুনে বিসি একাই হাত তোরা খাতরা বিসি আটাই হাত তোরা পাহাতিস পাহাই হাত তোরা খায়া হাতলিস দেখাই হাত তোরা কাটা হাতলিস হাতলিস নামে আই হাত তোরা নামে পানাস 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 হাতরাই হাতারা দহায় হাতে আবে পড়ি বেড়া দি মা কুনা কথা না তো দি নে হাতারা আপনা নামে ও এটা হাদা গান হাত তরাক নামে হদাই এনা হাতে গুড়ে না মাগুয়ে পাডমিন পুলুয়াং গোড়াক আই ভিডিও সেবলা তিয়েনে নেদ হাতে গুড়ে না মাগুয়ে এনা হাতেন বেদিমন পুতে তি হাতে গুড়ে না মাগু আবশ্যক নে রাইট এনা মাতুকা লিয়েমু আপি কালুয়াক দালা হাতেন বেদ ও মেন পালামিনি গানন ඊට කලින් මතකද කියලා අහන්න අපි පොඩි දැන් බලමු හතේවා තුනක් කීයද හතේවා තුනක් 21 21 ඔව් 21 හරි හතරවරක් හත කීයද හතරවරක් හත 49 49 ඔව් හතරවරක් හත 28 ඔව් 28 හොඳයි හොඳයි 49 6වක් මේ 7වක් කීයක් කියනවාද 49 7වක් 3යි හතක් තියෙනවා හතක් තියෙනවා හතක් හතයි කරකට 49 ඔව් හතරක් හත 49 නිසා 49 හතේවා හතක් තියෙනවා රයිට් මෙන්න ලියන්න එක් පේලියකට එක් පේලියකට
ගඩොල් හප බැගින් ගඩොල් හැත්ත හපකින් පේලි කීයක් සැකසිය හැකිද පෙදරේරුවෙක් මේ ගඩොල් බඳිනවා එක පේලියකට ගඩොල් හතක් අවශ්‍යයි ගඩොල් 77කින් පේලි කීයක් හදා ගන්න පුළුවන්ද කියලා අහන්න ගඩොල් පේලි दीर्घ क्रम बेदलने दीर्घ क्रम बेदल बाल हाथ हाते वाई हाथ वाक हाथ हाते हाथ बिंदु आया दैमे हाथ गे ए हाथ टाप हाते वाई हाथ वाक हाथ है हाते हाथ बिंदु आया මෙන්න සෑදිය හැකි පේලි ගණන 11යි. එහෙනම් අපිට මෙතන ලියන්න පුළුවන් පේලි 11යි. පේලි 11යි. right මෙන්න දෙවනි ගණන. ඔව් දෙවනි ගණන එකසිය හතලිස් නවය බෙදන්න හතෙන් එකසිය හතලිස් නවය හතෙන් බෙදන්න ඔව් මේක 11 ලැබුණු ළමයි හරියට දාගන්න පාට පැන්සලකින් හොඳේ විසියකයි बेदला मेन तुम्हेनी गाणन ओ तुम्हेनी गाणन Thank you.
84 බෙදන්න 7ෙන් 84 7ෙන් බෙදන්න හතරවෙනි ගණන හරි අපි යමු හතරවෙනි ගණනට නේද එක දෙපුව අපි මේ වගේ එකක් ඔය ඉලක්කම් තුනේ එකක් බෙදමු නේ ආහාර සිය හාරසිය පනස් හාය සොරි හාරසිය පනස් පහ හාරසිය පනස් පහ බෙදන්න හතෙන් අවස්ථාවක් මේක බලමු 455 455 හතෙන් බෙදමු. 45ට 7වරක් 6 එනවනේ. 7වරක් 6 42 42යි කීයක් විතරද 5 2 3යි 4ෙන් 4ෙන් 4 බිංදුවයි ඒතර ඕනේ නැහැ. Right, then මේ පහ අපි මෙතෙන්ට ගේමු. 35ට 35ට හතරවක් පහයි. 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 35යි. 35යි. 65යි. 65. හරි දාගන්න. හරි දාගන්න. 19 Right. Tarwat dan mo hinam.
හතෙන් බෙදීමේ සරල ගැටලු විසඳමු. හතෙන් බෙදීමේ සරල ගැටලු විසඳමු. නැවත කටපාඩමින් කිව්වේ නැත්තේ කවුද දැන්? සෝකියන්නද? ආකියන්. හත්වරක් එක හතයි හත්වරක් දෙක දා හතරයි හත්වරක් තුන 28යි හත්වරක් පහයි 35යි හත්වරක් මම කියන එක ඔයා කියන්න ඕන. හතේවා පහක් කීයද සත්සරා? හත 35යි. හතේවා තුනක් කීයද? 21යි. හරි. 49ට හතේවා කීයක් තියෙනවද? 49ට. මේකම එක. 49ට ඔකවර උදව්වක් කරන්න. 7යි. 7යි. 7ක් කියලා 4ක් 7නේ නේද? 4ක් අන්න. හොඳයි සතරා හොඳයි මේ විදිහටත් පාඩම් කරගන්න ඕන. මම අනිත් අයෙන් එහෙම ඇව්වේ නෑ. ඒ එහෙමත් පුළුවන් වෙන්න ඕන. හොඳද? අහන දෙයටත් පිළිතුරු ලියන්න. ඔව් අනිත්. සයි. අවුරුද්දට සති කීයක් තියෙනවද කියලා කොහොමද අපි හොයන්නේ? අවුරුද්දට සති කීයක් තියෙනවද? දවස් 364ක් තියෙනවනේ අවුරුද්දට නේද? 360 පළවෙනි ප්‍රශ්නේ දවස් හතක් සතියක් නම් දවස් 364ට සති කීයද? සර 365 නෙමෙයිද? ඔව් සෝරි 365ට සති කීයද? මේ පොතේ මේකේ වරද්දලා තියෙන්නේ. අපි අවුරුද්දට ගැහුවේ නේද? ඔව් 365ක් වුණොත් අවුරුද්දක් වෙනවනේ.
51යි ඉතුරු එක. සති 54යි ඉතුරු එකයි. ඔව්. ඒ ඉතුරු වෙන දවස් දවසක් ඒ නේද? ඒ ඉතුරු වෙන්නේ දවසක්. එකයි 364ට තමයි බලන්න ඕන කමක් නැහැ. අපි අවුරුද්දටම බලමු 365ටම බැලුවනේ. ඒතකොට අවුරුද්දක්ම වෙනවනේ නේ. එහෙනම් අවුරුද්දකට කමක් එකයි. ඔව් 50 කීයක් ආවද පුතේ? දෙක. ඔව් 52යි ඉතුරු තව දවසක් ඉතුරු වෙනවා. නේද? තව දවසක් ඉතුරු වෙනවා. right ඒකත් අපිට කරලා බලන්න පුළුවන් දවස් 365 නේද අවුද්ද අපි බෙදනවා හතෙන් බෙදනවා හතෙන් බෙදන්න ඕන 36ට 35ට නම් තියනවනේ ඔව් හතරක් පහයි හතරක් පහයි 25යි 6යි 5ක් 1යි නේද හරි දෙවනි ප්‍රශ්නේ ලියා ගන්න. එක් පේලියකට හත බැගින් එක් පේලියකට හත බැගින් පුටු 450 පේලි කීයකට පේලි කීයකට තැබිය හැකිද තැබිය හැකිද අවසාන පේලියට ඉතුරු වූ පුටු ගණන අවසාන පේලියට ඉතුරු වූ පුටු ගණන පේලි 64කට තිබිය කියන්න පුළුවන් ඉතුරුනා දෙකක් දෙකක් ඉතුරුනාද කීයද පුටු 450ක් තියනවලු පේලියකට තියන්නේ 7 බැගින් පුටු 7 බැගින් තමයි පේලිය වලට තියන්නේ අහන්නේ පේලි කීයක් තියන්න පුළුවන්ද අවසාන පේලියට කීයක් ඉතුරු වෙයිද කියලා අහන්න. දෙන්නට මම නරක කරනවා නේද?
ඉවරද? ඉවරයි සර්. ඉවරයි සර්. 64යි ඉතුරු 2යි. සර්. හොඳයි අපි එහෙනම් බෙදලා බලමු. හාරසිය පණහා බෙදන්න ඕන කියෙන්ද හතේ නේද? හතලිස් පහට කියද පුතේ හතේව? හයයි අවසාන පේලියට කුටු ඉතුරු නෙවෙයි අවසාන පේලියට ඇයි මෙතන අහන්නේ ඒකනේ අවසාන පේලියට ඉතුරු කුටු කීයද ඉතුරු කුටු දෙකයි අවසාන පේලියට කුටු දෙකක් ඉතුරු වෙනවා හරියක් දාන්න එතන හොඳයි එහෙනම් මම ප්‍රශ්න ගැටලු කීපයක් පොඩ්ඩ දෙනවා හොඳේ මේ ටික ඔයාලා තනියම කරන්න ඕන ටයිප් වෙන පළවෙනි එක මේක පැවරුමක් පැවරුම ियादान ආරසිය 51 හතෙන් බෙදන්න පහ අදසිය 99 හයෙන් බෙදන්න Thank you.
අවු බලමු ඉක්මනටම පිළිතුරු සොයා ගන්න. ඉවරයි සර්. හොඳයි. එහෙනම් මේකෙත් ෆොටෝ එකක් මට එවන්න. මම බලලා ලකුණු දාන්නම්, හරි දාන්නම් නේද? ඔක්කොම හරි ගියොත් තරුවක් දෙන්නම්. ඔයාලත් ඒ මම ලකුණු කරන විදිහටම ලකුණු කරගන්න, තරු දාගන්න ඒව කරන්න. හොඳේ. ෆොටෝ එකක් එවන හැමෝගෙම බලලා එවන්න. හොඳයි.